වැඩසිටිකන්ද. වැඩසිටිකන්දේ ආරම්භයට තමයි මේ අපි කිමින් කිමින් ලඟලා තියෙන්නේ. මේ ප්‍රවේශනයේ මේ ප්‍රවේශ මාර්ගයේ තියෙන වැඩසිටිකන්ද ඇතුළේ අපි අතුරට ගිහලා බලමු. වැඩසිටිකන්දට යන තියෙන පාර මේක මේ ප්‍රවේශ මාර්ගයේ වන දුර්ග පසු කරමින් තමයි මේ ගමන යන්න තියෙන්නේ. මේක හරි ආග්‍රසනීය ගමන. පහල එතමයි ප්‍රවේශන මාර්ගය අපේ නඩේ ගමන් කරමින් ඉන්න අවස්ථාව තමයි තියෙන්නේ. අනිත් එක තමයි මේ ස්වභාවික පරිසරයට ඉන්නේ ඔබ අනිවාර්යෙන් සැලකිලිමත් යුතු ස්ථයක් තමයි මේ ප්ලාස්ටික් පොලිතින් වගේ දේවල් මේ පරිසරයට එකතු කරන්නට එපා කියන එක. මොකද මේ පරිසරයේ පරිසරයේ තියලා යන්න ඕනේ පාසනාංගනේ. යම් මේකින් පරිසරයේ මේ බෝතලයක් දානකොට ඔබ දන්නවා මේ ප්ලාස්ටික් බෝතලයක් ගිලන්නට කොච්චර කාලයක් යනවාද. අපි දැන් ලංකාවේ වෙලා තියෙන්නේ අපි දෙවෙනි ඇවුතුම් වල නේද? දෙවෙනි දේවාලය අපිට මේ දේවාල කීපයක් අපිට ඉදිරියේ හම්මුණ ගහන්නට තියෙනවා. ඉතින් අපි මේ දෙවෙනි දේවාලයට තමයි අපි මේ කෙමෙන් කෙමෙන් ප්‍රවේශමින් තියෙන්නේ. ඉතින් මොමු ඉස්කන්ද කුමාර දෙවිදේවතාවුන් වහන්සේලා ගොඩක් දෙවිදේවතාවුන් වහන්සේගේ පිහිටින් උන්වහන්සේගේ ආශිර්වාදයෙන් මේ ගමන දිගටම යනවා. ඉතින් මේකයි අති රමණීය සුන්දර පරිසර පද්ධතියක් මැද ඉහලට ඒතු උත්තරීතර ශ්‍රීපාද ස්ථානයේ ගමන් ප්‍රවේශනය වගේ යම් ප්‍රමාණයක නේද විතරයි සමානත්වයක් දක්වන ඒ ප්‍රදේශයේ සහ ඒ කලාපීය භූමි උපසරීනේ භූ විෂමතාවෙන් ගොඩක් බලපාන මේ අපට කලාවේ බලන්න මේ රමණී සුන්දරත්වයේ පහලින් එනවා අපිට අදගම් පූජා ස්ථානයන්නේ පෙර භූමින් අපිට ඉහලින් පේන සස්ත්‍රීක සංඛ්‍ය පරිසර පද්ධතිය ඇතුළේ අපිට මේ වගේ දර්ශන විශාල ප්‍රමාණයක් දකින්නට ලැබෙනවා. අපේ නඩය ටික ටික ඉහළට ඉන්නවන් තියෙනවා. අපි දෙවෙනි දේවාලයට ගොඩ වෙලා නැති ආශිර්වාදයේ ලැබෙන අපි ඉදිරි ගමන් මාර්ගයේ ඉහළට අපි ගමන් කිරීමට යුනාස් කිස්කන්ද කුමාර දෙවියන්ගේ ආශිර්වාදේ ප්‍රාර්ථනා කරගෙන අපි මේ ගමන ඉදිරියට යමු. ඔකේ තියා. මේ ටිකේ ටිකක් පරිපල් නැහැ මේ ටිකේ. ඔව් මේ ටික අපිට තියෙන සාමාන්‍ය ප්‍රවේශන මාර්ගයක් තියෙනවා. රචිත කලාපයක් විදිහට සංරක්ෂණ දෙපාර්තමේන්තුව විසින් ආරක්ෂක වන භූමිය ගමන් කරනවා. එනවනේ නිරව් ඉන්නවා මේ කලාපේ. නිරව් තමයි නිරවුන් තමයි ඔයාලා පොඩ්ඩක් නෙමෙයි ගොඩක් මොකද කැම්බීම අරේ මේ කාල හුරු වෙලා තියෙනවා. ඒකට අගල ආපු ගමන් කන්න බලන්න. අතේ තියෙන දේක් අරන් යනවා. තරයි යන්න බලන්න නිසා බල ගුප්ප කරන වගේ දේවල් ඔය සාප්පුම දාන්නේ නේද? හරි. ඊට පස්සේ මම පේනවා දන්නේ මේ මෙතන මේ දැන් අපි මේ කතා කරන වෙලාවේ මෙතන මේ නිලව් ටික එනවා. එනවා මේ ඉස්සරහට එනවා. ඕන නැහැ. මෙතනම මේ අපි ළඟට එමින් ඉඳලා එතන මේ ශ්‍රීපාදයට සමාන වෙච්ච ගමන් මාර්ගයක් තියෙන මේක. ජෛව විවිධත්වයෙන් අනුන වෙච්ච කලාපයක් වගේ. දැන් අපි මෙතන දකින්න දින මේ දැන් මේ කලාව උඩට උඩට එනකොට අපි තියෙන රස්නේ අපි නැති වෙලා ගිහලා අපි සිතේ කලාපෙක ළඟට නැදී නේද? අපිට හරි ගතර සුවයක් දැනෙන කොයි තරම් මහන්සියෙන් ආවද අපේ නැඩේ ගැටි පානවා. මෙතන අපි මහන්සියෙන් ආවත් දැන් අපි හරි ලස්සන ප්‍රවේශන මාර්ගය කරා උඩට එනකොට ප්‍රවේශන මාර්ගයේ කිව්වට ලොංගෙන් එන්න වෙනවා. ලොංගෙන් තමයි මේ කලාවේ අයිතිකාරවනේ මෙයාලා. අපි මේකට අමුතුම ඉතින් අපි අමුතු වශයෙන් අපි ඉන්නවල බලා ගන්න ඉතින් අපේ දේවල් විහාරත් ජය කරගෙන ඉතින් අපිට අයිපෝඩ්ස් වගේ දේවල් කියනවා නම් ෆෝන් වගේ දේවල් කියනවා නම් සාප්පු ඉතින් වටිනා කියන උපකරණ පොඩ්ඩක් පරිස්සම් කරලා තියාගන්න. එළියට තිබෙන්නේ නැති බෑග් කුණත් පරිස්සම් කරගන්න. මොකද දැන් අතනත් එක්කෙනෙක්ගේ බෑග් එකක් මේ ඊළඟ ගන්න ගියා. පොඩ්ඩක් බෑග් පරිස්සම් කරගන්න. ඒ වගේම විශේෂම දෙයක් කියන්න ඕනේ මේ එන්නේ රිලාව උස ගන්න එපා. මේ ඉක්මනටම මේ ආවේගශීලී වෙනවා. පයින්නෝ ඒක පරිණා අපි ඉතින් අපේ සාමාන්‍ය දකින්න ලැබම නෙවෙයි නේද? නේ නේ අම්බල ඉන්න රිලව් ලැබව නෙවෙයි මෙතන ඉන්නේ. මේ කලාවට හුරු වෙලා තියෙනවා. හුරු වෙලා ඉන්නේ මිනිස්සා මිනිසුන්ට හුරු වෙලා ඉන්නේ. මොනවා තියෙන මිනිසුන්ට බයක් නැහැ. දැන් අපේ කලාව ප්‍රවාහ කියන්නේ මිනිසුන්ට බයයි නේද?
ശബ്ദം ചെയ്യാൻ പറയാൻ പഠിച്ചിട്ട് സിനിമ കാണിക്കും പഠിച്ചിട്ട് කියන බොසිරි ඇතුලේ කියන සංකල්පය ඇතුලේ හයිකින් එකක් කියලා කිව්වොත් මෙතන අනිවාර්යද නේද? මෙතනින් එහාට තියෙන මේ පඩිවෙල් ටික ඒ ටික ඔය ටික තමයි මේ පාරේ හොඳම ටික. අපිට මේ වෙහෙසක් නොදැනෙන මට්ටමට මේ පරිසර පද්ධතිය අපිට හරස්සන ආදරයක් දෙනවා. හරස්සන කරුණාවක් දෙනවා. ඉතින් මේ පරිසර පද්ධතිය ආදරය කිරීම, කරුණාව කිරීම, කරුණාව දැක්වීම කියන්නේ ඉතින් අපේ වගකීමක් යුතුකමක් නේද මිත්‍රයා? ඔව්. Yeah, this our treasure. Keep to save it. සල් ගහලා දිනවා. මේක තමයි ඉතින් මේ පාරේ තියෙන අසීරුම ගමන් මාර්ගය ඉතින් අසීරු කිව්වට අසීරු තමයි එනකට ඒකේ වෙනමම මේකක් තියෙනවා දැන් හරි ඒක තමයි නේද ඒක තමයි අපි කියන්නේ හයිකයක් නගිනවා වගේ හයිකයක් කියන්නේ නේද අපි යම් වෙහෙස කර උත්සාහය කරේ දැන් ඒකට ඉන්නේ ලස්සන ළඟට යන්න වෙන්න නෑ නේද මේ රිලම් කේස් එකින්ද කැමරා උපකරණ පරිසම් කරගන්න ඕනේ කැමරා උපකරණ
එකක් ඔය තියෙන්න තියෙන්නේ channel එකත් එක්ක ඉන්නේ කියලා කියන්නේ. ඉන්න මාරම ලස්සන view එකක් තියෙනවා වටේම පේනවා. සිංහලෙන් කියලා මොන්නේ මගේ ඇරෙනවා මේක. ඉලෝගේ දැර්සන. දවුන්ගේ ක්‍රමණ සිරිස රූපයක් මම ගන්න. එක තියෙන දේවල් දෙගෙන යන්නට. Did you graduate?